මේකප් අයිටම්ස් නම් මම යූස් කරන්නේ නැහැ අක්කේ. ඒ හින්දා මට අනිත් අයිටම්ස් එක්ක ස්ටේෂනරි අයිටම්ස් ඇඩ් කරලා ලකී ස්කූප් දෙකක ඕඩර් එකක් ඕනි කියලා තමයි ලක්ෂ්මි මට කිව්වේ. ලක්ෂ්මිගේ ඕඩර් එක කොහොමද රෙඩි වෙන්නේ කියලා එහෙනම් අපි බලමු. ඕනමන්ට් ටික නම් පැහැදිලිව පේන විදිහට හදාගත්තා. මුලින්ම ලක්ෂ්මිට ඇඩ් වෙලා තියෙනවා හෑන්ඩ් ක්‍රීම් දෙකක් ෆ්ලේවර්ස් දෙකකින්. පීච් ෆ්ලේවර්ස් එකෙනුයි ස්ට්‍රෝබෙරි ෆ්ලේවර්ස් එකෙනුයි තමයි හෑන්ඩ් ක්‍රීම් එකතු කළේ. ඊළඟට කෝම්බ් එකක් තමයි ඇඩ් වෙලා තියෙන්නේ. පින්ක් කලර් එකෙන් තිබුණේ නැති නිසා මම ඒ වෙනුවට බ්ලූ කලර් එකෙන් කෝම්බ් එකක් ඇඩ් කළා. ඊළඟට ලක්ෂ්මිට නේල් පොලිෂ් දෙකක්ම ඇඩ් වෙලා තියෙනවා. ඉතින් එයා ඒ දේවල් වලට අකමැති නිසා මම හිතුවා ලක්ෂ්මිගේ චූටි මැණිකට මෙන්න මේ වගේ පින්ක් කලර් එකෙන් හෙයා බෑන්ඩ් එකකුයි වයිට් කලර් එකෙන් හෙයා බෑන්ඩ් එකකුයි ඇඩ් කළොත් හොඳයි කියලා. අයිබ්‍රෝ පෙන්සිල් එකක් තමයි ඇඩ් වෙලා තිබුණේ. ඒකට මම ස්ටේෂනරි අයිටම් එකක් මෙන්න මේ කියුට්ම කියුට් පෙන්සිල් එක ඇඩ් කළා. කියුට් පෙන් එකකුත් ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට ලක්ෂ්මිට ඇඩ් වෙලා තියෙන්නේ ලිප් බාම් එකයි කොම්පැක්ට් පවුඩර් එකයි. මේකප් අයිටම් වලට අකමැතියි කියපු නිසා මං ඒකට වෙනසක් කරලා පින්ක් කලර් එකෙන් කියුට් පවුච් එකයි කුරෝමි ඩිසයින් එකෙන් ඉරේසර් එකයි ඇඩ් කළා. ලේන්සුවකුත් ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට ලිප්ස්ටික් එකක් තමයි ඇඩ් වෙලා තියෙන්නේ. ස්ටේෂනරි අයිටම් වලට කැමතියි කිව්ව ලක්ෂ්මි. ඒ නිසා මම හිතුවා ඒ වෙනුවට කටර් එකක් ඇඩ් කරන්න යෙලෝ කලර් එක. පවුච් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඒකටත් මං පින්ක් කලර් එකකින් මෙන්න මේ ඒන්ජල්ස්ලා ඉන්න පවුච් එක ඇඩ් කළා. ඊළඟට යෙලෝ කලර් එකෙන් කියුට් කී ටැග් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට නම් ඔන්න ලක්ෂ්මි අකමැති අයිටම් ගොඩාරියක් තමයි ඇඩ් වෙලා තිබුණේ. මං ඒ වෙනුවට අයිටම් ගොඩාක් චේන්ජ් කරා. ඉතින් බලන්නකෝ මොනවද ඒ චේන්ජ් කරපු අයිටම් කියලා. ඒ වෙනුවට මම පොකට් ටිෂු පැකට් එකයි ක්ලිප්ස් කාඩ් එකයි කුරෝමි කී ටැග් එකයි ඉයරින් එකයි ඇඩ් කළා. පොකට් මිරර් එකකුත් ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට ඉයරින් එකයි හෙයා ක්ලිප් එකයි තමයි තියෙන්නේ. ඉතින් ඉයරින් එකක් කලින් ඇඩ් කරපු නිසා ඒ වෙනුවට මම ක්ලිප් එකක් ඇඩ් කළා. මේ විදිහට ෆිෂ් ටේල් හෙයා ක්ලිප් එකයි අරලිය ක්ලිප් එකයි තමයි ඒ වෙනුවට ඇඩ් කළේ. කලර්ස් හයකින් මිනි ක්ලිප්ස් හයක් ඇඩ් වෙනවා. ඊළඟට ස්ක්‍රන්චි එකක් ඇඩ් වෙනවා පින්ක් කලර් එකෙන්. ඊළඟට මිනි බෝල් ඇඩ් වෙලා තියෙන්නේ හතරක්. ඉතින් ඒ වෙනුවට මට හිතුණා යෙලෝ කලර් එකෙන් අරලිය ක්ලිප් එකක් ඇඩ් කරොත් හොඳයි කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ලක්ෂ්මිගේ ඕඩර් එක ප්ලේස් වුණේ. 2 ස්කූප් ඕඩර් එකත් එක්කම බ්‍රෂ් සෙට් එකයි ජෙන්ට්ස් පර්ස් එකයි ලක්ෂ්මි අපෙන් අරගත්තා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ලක්ෂ්මිගේ ඕඩර් එක රෙඩි වුණේ. එහෙනම් ඉතින් අනිත් අයගේ.